බල්ලෝ අහුවෙන්නේ නෑ ඇයි? එහෙමද? තියලා යන්න බ්‍රදර්. මම රිපෙයාර් කරලා අප්ඩේට් එකක් දෙන්න. නම්බර් එක තියලා යන්න. තියලා යන්න මේක යසයි. මේක මේ ගමේ කොල්ලෝ කුරුට්ටෝ පදිනවා වගේ බයික් එකක් නෙමෙයි අයියේ. මේක මේ ඇමරිකාවෙන් ගෙන්න ගත්තේ බොහොම වටින බයික් එකක්. මේක තියලා ගියොත් මේකේ තියෙන හොඳ කෑලි ටික ඔක්කොම ඔයා ගලව ගනි. ලොරේ තියලා නම් යන්නේ නෑ. මේක කීයට හරි හදලා ඉවර වෙනකම් මං ඉන්නවා මෙතන. මට ප්‍රශ්නයක් නෑ මල්ලි. ඔයා ඉන්න වෙනවා. ඇත්තටම බ්‍රදර් මට බයික් ඊසි. මේක හදන එක මට නතින්. ඒත් බ්‍රදර් ඔයාලා ජීවත් වෙන්න බැයි නේ. මේ පැත්තටම තියෙන එක්ස්පෙන්සිව් බයික් එක තමයි මේක. හැබැයි මේකත් මට දැන් එපා වෙලා තියෙන්නේ. තව සුපිරි එකක් නෙවෙයි එන ගමන් තියෙන්නේ. ඒක ආවට පස්සේ ඕන්නම් මං මේ බයික් එක ඔයාලට දෙන්නම්. මං ඔයාලට කියලා දෙන්නම් සයිකල් සීන් එක A to Z. එහෙමද? අවුල්ද? මේ එනවා මල්ලි පොඩ්ඩක්. මේ තියෙන්නේ මල්ලි මං ලංකාව වටේම සයික්ලින් කරලා ගත්ත රෝඩ් ස්පීඩ්. මල්ලි. මල්ලි.